विदस्पद की पैक्सम के दल्लो वाटा हीरो இந்தியாவே ஆந்திரா பிரதேசி ஜைவ இந்தன நிஷ்பாதன கமஹல் கதிவு கின்னகின் இம கமஹல் பரிஷ்வே பிஹிடி டேங்கி 18கின் 12க்கும் முழுமனின்ம விநாசவுனா கின்ன மெட பவத்வீமிட கின்னிவின ரத 40க் அனுயுக்த கரதிபுனா கின்னின் கிசிவேகுடத் ஹானிசிதுவுயே நஹே அமெரிக்காவே பிராந்த பஹக் சந்தா ஈயே பவதி சந்தவிமசீம் வலின் ஹில்லரி கிளின்டன் சஹா டொனால்ட் ட்ரம்ப் ஜெயக்ரஹணே கலா டெமோக்ரட்டிக் பக்ஷே நியோஜனே கரமின் ஜனபதி பர்னேட் இதிரிபத்வீமிட தரங்கவதன ஹில்லரி கிளின்டன் பிராந்த பஹக்கின் ஹதர்க பலே தஹவுர் கரகத் அதர ரிபப்ளிகன் பக்ஷேன் தரங்கவதனு டொனால்ட் ட்ரம்ப் பிராந்த பஹக்கம பலே தஹவுர் கரகத்தா பலசக்தி அர்புதீட விசிந்துமக் லபின துரு வெனிசுலாவே பௌத்கல் காஞ்சே சேவகின் சதீர் தின தெகக் பமனக் சேவேட வார்த்தா கலியது பவ இரட ரஜே நிவேதனே கரதிபனவா மெம நீதிய வெனிசுலாவே மில்லின தெகக் பௌத்கல் காஞ்சே சேவகின்ட பலபவத்வன அதர विपक्ष चोदना खराने रजय अरबुदेट वरति विसंदुमक लबादी पवाई रियदुरन रहित मोटर वत लोवट हंदुनवादीम कडिनम किरीम सहा ए संधा पावधिन नीतिमय बाधक इवत किरीम संधा लोव दवंत मोटर वत निष्पादन समागम कीपयक समग अत्तल बंद गनीमट गूगल समागम सुदानम वनवा रियदुरन रहित मोटर वत मगिन वयस्कत आयट सहा आबादित वुवंट लबन प्रतिलाभ मेंम एवनी रत मगिन मार्ग तदबदे अवमकरण आकारय सहा परिसरेट सिदुवन हानिय अवमवन आकारय पिलबंदव दनुवत किरीम संधा गूगल समागम अवधानीय मुकर तिबनवा मेरठ क्रिकेट क्रीडा विनाशकर नट कैपू कीप दिन बव क्रीडा मात्य दयासरी जयशेखर महता पवसन ओह मेदा स्फलकले सर्वे क्रीडा मात्यांश श्रवणागारे प्रगति उत्सव कदी दक्षिणासियन पेसिपंद तरंगावली कांता शोरता दिनों श्रीलंका कंडायम सह लोकशोरता लीग हॉकी तरंगावली देवनवटेट सुजुकम लभू श्रीलंका पिरिमी हॉकी कंडायम एगेमी उत्सव ये पासर्वे क्रीडा अमात्यांशी दीपयतुना श्रीलंका क्रिकेट परिपालने अतुरुपालन कमिटी वक यरतर पत्रीम संबंधेन मे दिन वल समाजे पवतिन कथाबा संबंधेन अमात्यवरया सी अदहस पलकला මෙච්චර කාලයක් උනේ මේ ඇමතිවරු ඇවිල්ලා ක්‍රිකට් විතරක් බදාගෙන හිටපුවා. ක්‍රීඩා ඇමති කියන්නේ ක්‍රිකට් ක්‍රීඩා ඇමති නෙවෙයි. අනිත් ක්‍රීඩා ටික දිනු කරන්න තමයි මම බලාපොරොත්තු වෙන්නේ. ක්‍රිකට් ක්‍රීඩාවට වින කරන්න කැපවෙච්ච කීප දෙනෙකුත් ඉන්නවා. තමන්ගේ පරාජය වහ ගන්න බැරුව ඒකෙන් වීරු වැඩිච්ච කට්ටිය. ඒ අය හදන්නේ නැවත අතුරු කමිටුවක් ගේන. මේ අතුරු කමිටුව වලට යන්න බලාගෙන පෙරේතයෝ වගේ ඉන්න කීප දෙනෙකුත් ඉන්නවා. ඒගොල්ලන්ට උවමනාयला තියෙන්නේ මොකක් හරි අතුරු කමිටුවක් ගහපු ගමන් ඒක ඇතුළට රිංග ගන්න. කරුණාකරලා ලංකාවේ ක්‍රිකට් විනාශ කරන්න අතුරු කමිටු ගේන්න කතා කරන්න එපා. එක පුද්ගලෙක් විතරක් කල්පනා කරනවා නම් තමන් විතරයි කුදලානේ ගෙන්න පුළුවන් කියලා ඒකත් ප්‍රශ්නයක් මගේ අමාත්‍යංශය මම බලා ගන්න අතුරු කමිටු පත් කරන එක පත් කර ගන්න තියෙන්නේ ඒගොල්ලන්ගේ අමාත්‍යංශ වල තියෙන ප්‍රශ්න වලට වේගපන්දු යන ක්‍රීඩක ලසිත් මාලිංගට ආම වශයෙන් මාස 6ක් යනතේ ක්‍රීඩා කිරීමට නොහැකි වෙනු ඇති බව ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ ලේකම් මහන්ද සිල්වා මහතා පවසනවා ශ්‍රී ලංකා ක්‍රිකට් වෛද්‍ය කමිටුව මාලිංගගේ පාදයේ ආබාධය පිළිබඳ සිදු කළ පරීක්ෂණයේ වර්තාව ක්‍රිකට් ආයතනය වෙත ලබා දුන්නේ ඊයේ දිනේදී මාලිංග තවදුරටත් විවේකීව සිටීම අත්‍යවශ්‍ය කරුණක් බව හිරෝ ස්පෝර්ට්ස් කෝණකල විමසීමකදී ක්‍රිකට් ලේකම්වරයා වැඩිදුරටත් පැවසුවා. එමෙන්ම යලි මාස 3කින් ඔහුගේ පාදයේ ආබාධය පිළිබඳ වෛද්‍ය පරීක්ෂණයක් පැවැත්වීමටද නියමිතයි. අපි දැන් සෝදානම් තවත් කුඩාපත් කිහිපයක තොරතුරු ඔබ වෙත ගෙනෙන්නට. ඉංග්‍රීසි තරඟ සංචාරය සඳහා එක්වන 17 දිනකුගේ සමන්විත ශ්‍රී ලංකා ටෙස්ට් ක්‍රිකට් සංචිතය අද නම් කෙරුණා. නායක ඇන්ජලෝ මැතිව්ස් සහ උපනායක දිනේෂ් චන්දිමාල්ට අමතරව දිමුත් කරුණාරත්න, ලහිරු තිරිමාන්න, නිරෝෂන් දීක්වැල්ල සහ කුසල් මෙන්ඩිස් ප්‍රතිකරුවන් ලෙස සංචිතයට තුලත් වෙනවා. එමෙන්ම පසුගියදා පන්දුවක් හිසේ වැදීමෙන් තුවා ලැබූ කෞෂාල් සිල්වා මෙන්ම පළමුවරට ටෙස්ට් සංචිතය කරකැවීම ලැබූ ධනංජය ද සිල්වාද කටයුතු කරන්නේ ප්‍රතිකරුවන් ලෙසින්. මිලින්ද සිරිවර්ධන සහ පළමු ටෙස්ට් කැඳවීම ලැබූ දසුන් ශානකද තුන්ිරියව ක්‍රීඩකින් ලෙස කටයුතු කරනවා. දම්මික ප්‍රසාද්, දුෂ්මන්ත චමීර, නුවන් ප්‍රදීප්, ශමින් දරංග සහ සුරංග ලක්මාල් ශ්‍රී ලංකා ටෙස්ට් සංචිතයට තුලත් වේගපන්දු යවන්නන්. දිල්රුවන් පෙරේරා සහ රංගන හේරත් දඟපන්දු යවන්නන් ලෙස නම් කර තිබෙනවා. ටෙස්ට් තරඟ තුනකට සහභාගී වන මෙම සංචිතය ලබන 4 වනදා එංගලන්තයේ බලාපොරොත්තු යාමට නියමිතයි. චීන නියෝජ්‍ය ක්‍රීඩා මාත්‍යවරයා සහ එරට වුෂු සම්මේලනයේ ඉහළ නිලධාරින් පිරිසක් මේ දිනවල ශ්‍රී ලංකාවේ සංචාරයක නිරතව සිටිනවා. ඔවුන් අද උදෑසන ශ්‍රී ලංකා වුෂු සම්මේලනයේ නිලධාරින් සමග සාකච්ඡාවක නිරත වූ අතර ඉන්පසු වුෂු ක්‍රීඩාවේ දුවන් ක්‍රමය මෙරටට හඳුන්වා දීම පිළිබඳ දිපාර්ශ්වික ගිවිසුමකටද අත්සන් තැබුවා. අදාළ ගිවිසුමට අනුව මෙරට වුෂු ක්‍රීඩාව දිනු කිරීමට චීනෙන් යටිතල පහසුකම් ලබා දීමට ද නියමිතයි. मोटर रथ धावन शूर डिलंत मालगम वगे मेवसरे जात्यांतर तरंग कालसटान लिदेक्वीम इएफसोर वेसिदुवना श्रीलंका विन्विन जात्यांतर मोटर रथ धावनी सौ रसाक जायगने अति डिलंत मेवसरे दी जात्यांतर तरंगावली देखकट साभागी वीमर नीमिताई ए आसियानु जीटी मोटर रथ तरंगावली सह आसियानु लंबोगिनी सुपर ट्रोफियो तरंगावली आई
उत्सव्यतुपति धावन क्रीडकिन मेन्मे कलाकरोन्नतिलु विशाल पिरिसक् एक्व सिटिया